ආයුබෝවන් සුබ දවසක් වේවා මගේ දුවලා පුතාලා හැම දිනාටම. ඔන්න අපි ආයෙත් ආවා මගේ දුවලා පුතාලාත් එක්ක ලස්සන නත්තල් සැරසිල්ලක් ඔරිගමි ක්‍රමයට කරන හැටි කියලා දෙන්න. මේ බලන්න. අපි අද හදමුද මේ ලස්සන ඔරිගමි ඕනමන්ට් එක. දුවලා පුතාලාගේ නත්තල් ගහ ලස්සනට සරස ගන්න පුළුවන් වෙන්න අපිට පුළුවන් මේ වගේ ලස්සන ක්‍රිස්මස් ඕනමන්ට් එකක් හදන්න. ඉතින් මේක හරිම ලේසි. ඉක්මනටම හදමු. මේකට ඕනේ වෙනවා මේ පාට දෙකකින් මම කොළ දෙකක් ගත්තේ. කොළ දෙකක් එකම ප්‍රමාණය කොළ දෙකක් ඕනේ වෙනවා. දුවලා පුතාලට මේක Tamanට හදා ගන්න ඕනේ ප්‍රමාණයෙන් කොළේ තෝරගන්න පුළුවන් කැමති පාටකින්. ඉතින් මේ කොළේ නමන්න පටන් ගමු. පාට එන පැත්ත එළියට එන විදිහට අපි මෙන්න මෙහෙම දෙකට නමා ගන්න ඕනේ. ඊළඟට අනිත් පැත්තටත් මේක මෙහෙම දෙකට නමා ගන්න ඕනේ. ඊළඟට මේක ත්‍රිකෝණයක් එන විදිහට කන පිට පැත්ත එළියට එන විදිහට මෙහෙම නමා ගන්න. අනිත් පැත්තත් එහෙමයි. මේ නැමුම් ක්‍රම මගේ දුවලා පුතාලට නිතරම අපිත් එක්ක එකතු වෙන මගේ දුවලා පුතාලට දැන් පුරුදුයි. ලේසි. දැන් මේක මෙහෙම හිමිහිට මෙහෙම දිගාරින ගමන් මෙතනින් මෙහෙම අල්ලපුවම මෙන්න මෙහෙම ඇල්ලුවම මෙන්න මෙහෙම එකතු වෙනවා. කියන්නේ ලොකු හතරැස් කොටුවෙන් පොඩි හතරැස් කොටු හතරක් හැදෙනවා. ඊළඟට මේකේ මේ ඇරෙන කොටසක් තියෙනවා අනිත් කොටස තියෙනවා. මේ ඇරෙන්නේ නැති කොටස තමන්ගේ පැත්තට තියාගන්න. ඊළඟට මේ එක දාරයක් මෙහෙම තමන්ගේ පැත්තට හරව ගන්න. ඊළඟට මේ දාරෙත් මෙන්න මේ දාරේ ළඟට නමා ගන්න. ඊළඟට මේක මෙහෙම දිගාරින්න ඕනේ. ඒ කියන්නේ මම ඊළඟ එකත් කියලා දෙන්නම්. මෙහෙම මෙන්න මේ දාරේ ළඟට ගන්න ඕනේ. මල් හදනකොට මේ ක්‍රමයට මේ වගේ කොළ නමාගෙන තියෙනවා. අනිත් පැත්ත හරවලා මේ හැමතිස්සෙම මේ ඇරෙන්නේ නැති කොටසේ මේ දාරේ තමයි මැදට ගන්නෙ. ඊළඟට මේක මෙහෙම දිගෑරියා. දැන් මේ වගේම කොටස් දෙකක් ඕන වෙනවා අපට මේක හදා ගන්න. දැන් අපි මේ මෙතනින් මේ නූලක් දාලා මෙහෙම පොඩි තව සැරසිල්ලක් එකතු කරගෙන තියෙනවානේ. ඉතින් ඒක කරගන්න නම් අපිට දිග ඇරලා මෙතනින් අපි පොඩි සිදුරක් හදාගෙන එතනින් අපට ඕනේ මේ නූල පාස් කරගෙන ඉන්න ඕනේ. ඊළඟට අපිට පුළුවන් මේක ආයේ මෙහෙම එකතු කරන්න. දැන් අපි කරන්නේ මෙන්න මේ දෙකට මෙහෙම එකතු කරන එක. ඒ එකතු කරන ගමන් අපිට පුළුවන් පොඩ්ඩක් මේක ගැලවෙනවට අලව ගන්න. ඉතින් ගම් බෝතලයකුත් ලෑස්ති කරගන්න මේක හදනකොට එහෙම එකතු කරගන්න. දැන් අපි කරන්නේ දැන් මෙන්න මේ දෙක මෙහෙම අල්ල ගන්නවා. අල්ලගත්තම අපි එකක මේ සුදු පැත්තේ එළියට ගන්නවා. අනිත් එකේ මෙන්න මෙහෙම අපි අනිත් පැත්ත මේ විදිහට අල්ල ගන්නවා. අල්ලගෙන අපි කරන්නේ මෙන්න මේ කොටස මෙතන මේ දෙකම තියෙන තැන එකට මෙන්න මෙහෙම එකතු කරගන්න එක. ඒ ගමන් මෙන්න මේකේ මෙහෙම දිග පැත්ත මෙහෙම මෙතනට එකතු කරගන්න ඕනේ. අපි ඒක අලවගෙන යමු. එතකොට ලේසි. හැම වෙලාවෙම මේ දිගට තියෙන කොටසේ මේකේ දිගට තියෙන කොටසේ ගම් ටිකක් ගා ගන්න. ගොඩාක් තද කරන්නේ නැතුව මෙහෙම හිමිහිට අල්ල ගන්න. මේ දෙක මෙහෙම තියෙනවා නම් මේක මෙහෙම දාලා
මේකෙත් මේ එක කොටසයි ගන්න. එක කොටසක් මෙහෙම ඇතුළට යන විදිහට මේක හදා ගන්නවා. ඒත් එකම ඊළඟ එකත් මෙහෙම මේ කොටසෙන් මෙහෙම ඇතුළට දානවා. අපි මේක අලව ගමු. මෙහෙම එක කොටසින් කොටසට අපට පුළුවන් ගම් ගගා මේක අලවන්න. චුට්ටක් මේක අත පුරුදු වෙනකන් පොඩ්ඩක් අමාරුයි මේක ගැලවෙන්න බලන හින්දා මෙහෙම තද කරලා මෙහෙම නමා ගන්න. එතකොටත් ලේසි. ඊළඟට මේකේ ගම් ටිකක් ගෑවා. මෙහෙම නමා ගන්න. ඊළඟට මේක දැන් අපිට මෙන්න මේ කොටස තමයි කරගන්න තියෙන්නේ. ඒක අපි මෙහෙම ගම් ටිකක් ගෑවා. අපිට උඩින් අලවන්න බෑ. මේක මේකේ යටට දාන්න ඕනේ. මේ දාර ටික ලස්සනට හදාගන්න. හදාගන්න ගමන් මේක මෙහෙම තද කරගන්න. ඊළඟට අපට මේ කොටස හැම තිස්සෙම මේ එළියට තියෙන කොටස ගම් ගාලා ඇතුළට දාගන්න. ඊළඟට මේ කොටස එළියට එනවා. ඊළඟට මේ කොටස යම් පොඩ්ඩක් දානවා. මේක මෙහෙම ඇතුළට ඇතුල් කරගන්නවා. ඒත් එක්ක මේක මෙහාට එකතු කරගන්නවා. ඊළඟට මේ කොටස ඇතුළට දානවා. ඊළඟට මේ කොටස පොඩි වෙන්නේ නැතුව මෙහෙම පරිස්සමෙන් ඇදලා දාන්න. මේ බලන්න ඔක්කොම දැන් අපි එළියට කොතනවත් නැහැ. ඊළඟට අපිට පුළුවන් මේ දාර මෙහෙම තද කරගන්න. ඊට පස්සේ මෙහෙම දිග අරගන්න. බලන්න කොච්චර ලස්සනද කියලා. මේ වගේ පාටින් ටිකක් හදාගත්තා නම් අපේ නත්තල් ගහ ගොඩක් ලස්සන වෙයි. ඉතින් මගේ දුවලා පුතාලා මේ දවස්වල ගොඩක් කාර්යබහුලයි කියලා මම දන්නවා. ඉතින් මේ වගේ ලස්සන නිර්මාණ කරන්න නම් DP Kids YouTube channel එකත් එක්ක දිගටම එකතු වෙන්න වෙනවා. අපිට subscribe කරන්න, අපිට like එකක් දාන්න. දුවලා පුතාලගේ ලස්සන නිර්මාණ ගැනත් අපිට විස්තර කියලා එවන්න. අපි ගොඩක් ආසයි ඒවා දකින්න. එහෙනම් ඉක්මනටම හම්බෙමු ආයෙත් මේ වගේ ලස්සන නිර්මාණයකින්. ගිහින් එන්නම්. ආයිබෝවන්.